සාමාන්‍යයෙන් PT examination එක හෙට තියෙන කියලා හිතන්නකෝ. PT examination එක හෙට තියෙනවා නම් ස්ටුඩන්ට් කෙනෙක් අද ප්‍රැක්ටිස් කළ යුත්තේ මොනවද? මොන වගේ දේවල්ද කරන්න ඕනේ? මොන වගේ දේවල්ද නොකරන්න ඕනේ? පළවෙනිම දේ අද හෙට එක්සෑම් එක තියෙනවා නම් ගිහිල්ලා අර ආයේ මුලින් ඉඳන් කම්පෝනන්ට් වයිස් කරන්න යන්න එපා. දැන් අපි හිතමු කම්පෝනන්ට්ස් 20ක් තියෙනවා. මේ 20 එක එක අරගෙන ඒක මොඩියුල් වයිස් කරලා ආයේ ගිහලා මොක් ටෙස්ට් ඒවට අපි යන්නේ නැහැ. සාමාන්‍යයෙන් last 2 days එක්සෑම් එකට තියෙන last 2 days කලින් තියෙන දවස් දෙකේදී අපි කරන්නේ එක දිගටම මොක් ටෙස්ට් කරන එක. මොක් ටෙස්ට් කරන්න. එතකොට සමහරලාට ඔයාට එකක එන්න පුළුවන් රයිටින් අඩු වුණා. ඊළඟ එකේ රීඩින් අඩු වුණා. නෑ කමක් නෑ. ඔයා ලේටස්ට් එක්සෑම්ස් නේ සාමාන්‍ය මොක් ටෙස්ට් එකකට එවන්නේ. එන්න පුළුවන් දේවල් ඒ වගේ පැකේජ් එකක් අරන් තියෙනවනේ මොනවා හරි software එකක. ඒගොල්ලෝ නිකන් එක්සෑම් දෙන්නේ ඔයාගෙන් අහනවනේ එක්සෑම් ડેට් එක කවදද කියලා. ඒකට ඒකට මැච් වෙන්න ටෙස්ට් තමයි ඔයාට එවන්නේ. සහ ඔයා රෙජිස්ට්‍රේෂන් එක වුණාට පස්සේ ඔයාට පියර්සන් එකනොත් පෝර්ටල් එකක් එවනවා. ඔයාට කැමති නම් ඒකත් පර්චේස් කරලා රෙඩි වෙන්න පුළුවන්. අන්න එහෙම ගන්න කෙනෙක් ඉන්නවා නම් පියර්සන් ලගේ පැකේජ් එක හොඳම දේ ඔය ඒක අන්තිම දවස් දෙකේ දාලා කරන එක. මම හිතන්නේ ඒගොල්ලන්ගේ එක එක ඩොලර්ස් පැකේජස් තියෙනවා. එහෙම එකකට මම හිතන්නේ 20000 විතර දුන්නාම ඔහොම එහෙම පැකේජ් එකක් තියෙනවා. ඒ පැකේජ් එකේදී ඔයාට ටෙස්ට් දෙකක් ෆ්‍රී හම්බ වෙනවා. ඒ ටෙස්ට් එක දවස් දෙකේ කරන්න පුළුවන්. සහ පුළුවන් තරම් ඔළුව රිලැක්ස් කරගන්න. මොකද අනිවාර්යෙන් ඔයාගේ mental stability එක ඔයාගේ relaxation එක හරිය වැදගත් මේ exam එකට. Okay, thank you.